Guys, දැන් ඉඳන් DSLR level pro photos ඕනම ෆෝන් එකකින් ගන්න පුළුවන් කියලා කිව්වොත් ඔයගොල්ලෝ මොකද්ද ඒක ගැන හිතන්නේ? ඒක සිරානේ. ඉතින් මේ වීඩියෝ එක හදන්න හිතුනේ මොකද හැමෝටම එක්ස්පෙන්සිව් කැමරා එකක් ගන්න බජට් එක නැතුව ඇති. ඒ වගේම වැඩි පිරිසක්ම ඉන්නේ quick and simple විදියට ෆෝන් එකෙන් ෆොටෝස් ගන්න කැමති කට්ටිය. So pro level camera එකක් ඔයාලටත් එක්ස්පීරියන්ස් ගන්න පුළුවන් Walens කියලා ඇප් එකකින්. And no, මේක ස්පොන්සර් කරපු වීඩියෝ එකක් නෙමෙයි. මේක මට පර්සනලි යූස්ෆුල් වෙච්ච නිසා තමයි මම ඔයගොල්ලොත් එක්ක මේක ෂෙයා කරන්නේ. මම මුලින්ම නම් පටන් ගත්තේ මේකේ ෆ්‍රී වර්ෂන් එකෙන්. හැබැයි දැන් මම යූස් කරන්නේ ප්‍රෝ වර්ෂන් එක, මොකද ඔක්කොම ෆීචර්ස් අන්ලොක් වෙන නිසා. ඉතින් මට මගේ ISO, shutter speed, aperture, ඒ වගේම ඉන්ටර්චේන්ජබල් ලෙන්සස් වගේ ගොඩාක් දේවල් පාවිච්චි කරන්න පුළුවන් ෆීචර්ස් ඔක්කොම අන්ලොක් වෙලා තියෙන නිසා. ඒ වගේම තව දෙයක් තියෙනවා, මේකෙන් Lightroom වල වගේම ෆොටෝ එක එඩිට් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ෆොටෝ එක ගත්තාම පස්සේ එඩිට් කරලාම එක්ස්පෝර්ට් කරගන්න පුළුවන් හරිම ලේසියෙන්. ඉතින් මම කියපු පළියට විශ්වාස කරන්න ඕනේ නැහැ. Try it out yourself and let me know what you think.